දැන් අපි ඔයගලන්ට හදන්නේ කොල්ලු ව්‍යංජනයක්. කොල්ලු ව්‍යංජනය හදන්නේ ඉස්සලා කොල්ලු ටික ගරලා වතුර පෙරා ගන්න. මෙන්න අර ගරලා හොදගත්තු කොල්ලු ටික වතුර බේරෙන් තියලා තියෙනවා. දැන් අපි මේක මේ වගේ පෑන් එකකට දාලා බැද ගන්නවා. ඉන්න මේක වගේ ප්‍රමාණයට බැදගත්තා නම් ඇති මේක දැන්. මේ අපි බැදගත්තු කොල්ලු ටික මේක දැන් අපි බ්ලෙන්ඩර් එකට පොඩ්ඩක් දාලා පොඩ්ඩක් අර ක්‍රෂ් කර ගන්න ඕන. කියන්නේ කෑලි වලට කඩා ගන්න වගේ දෙයක් ඒක වංගෙඩි දාලා පොඩ්ඩක් පොටා ගත්තත් හරි. හොඳටම කුඩු වෙන්න ඕනේ නැහැ. කෑලි හිටින්න පොඩ්ඩක් බ්ලෙන්ඩ් කර ගන්න. මම පෙන්නන්නම් බ්ලෙන්ඩ් කරලා මේ කොයිතරම් ප්‍රමාණය බ්ලෙන්ඩ් කරන්න ඕනේද කියලා. මෙන්න මේ තරමට බ්ලෙන්ඩ් කරගත්තා නම් ඇති මේක. මේ බ්ලෙන්ඩ් කරගත්තු කොල්ලු ටික නැවතත් අපි භාජනයකට දාලා ඒක වතුර පොඩ්ඩක් ඇල්ලුවා නම් ඒකේ තියෙන පොතු ටික ඔක්කොම වගේ ඉවත් වෙනවා. පොතු ටික ඉවත් වුණාම ඒක කෑමට පහසුයි. පොත් තිබුණත් ඉතින් ඒක එහෙම ගන්න පුළුවන්. පොත් රකමැති නම් මේ විදිහට හොදලා මේක අයින් කරගන්න පොතු ටික. දැන් මේක අපි හදන විදිහ පොඩ්ඩක් බලාගමු. මේකට අවශ්‍ය කරන දේවල් ටික මෙතන තියෙනවා. සුදුරුණු ඉඟුරු, අමු මිරිස්, ලුණු, තක්කාලි ටිකක්, රම්පේ කරපිංචා. අපි මේ ටික ඔක්කොම මේකට දානවා. දැන් අපි ගම්මිරිස් චුට්ටක්, මුතුන පහ, ලුණු, මිරිස් කුඩු දෙහෙන්දක්, කහ පොඩ්ඩක්. දැන් මේක කලවම් කරලා ඉන්න. දැන් දානවා දීකිරි ටිකක්. මේ තැම්බෙන්න තියනවා දීකිරි ටිකක් දාලා. මේක අපි දැන් විනාඩි 10ක් විතර වගේ වහලා තැම්බෙන්න දුන්නා. ඊට පස්සේ බලමු අද කරන්න කියලා. දැන් ඔන්න කොල්ල වේනේ දීකිටියක් මිදලා දැන් තැම්බිලා තියෙනවා. මේකට අපි මිටි කිරි දාගන්න. දැන් මේක බීන්දර ටිකක් අඩු කරලා මද ගින්නේ ටබුක තැම්බෙන්න දෙමු. කිරි ටික හින්දලා තමයි ගන්න ඕන. එහෙනම් පොඩ්ඩක් අපි හින්දෙන්න දෙමු. කොල්ලු ව්‍යංජනේ හරියාගෙන ඉන්නේ. මෙන්න මේ වගේ ප්‍රමාණයට දෙන්න ගත්තම අපි මේ ගන්නටත් දුන්නයි. මේ පොඩ්ඩයි මෙන්න තියෙනවා. ඉතින් මේක ටෙම්පරාදු දාන්න යන්නේ. මේක ටෙම්පරාදු දාන්න. ඊළඟ මිරිස් කරල් ටිකක් රම්පේ කරපිංචා සුදුරුණු. මේක දාන අබෑට සුවල්පයක්. දැන් අපි ටෙම්පරාදුව හරියාගෙන ඉන්නේ. දැන් අපි මේක අපි කොල්ලු ව්‍යංජනෙට
දැන් අපි කොල්ලු වෑංජනේ හදලා ඉවරයි. මේකෙත් රස බලලා රිප්ලයි එකක් දෙනකම් මම බලන්න. චෙක් විත් මාල් YouTube channel එක subscribe කරලා ඒකේ හැබැයි bell icon click කරන්න. එතකොට ඕගොල්ලන් දැනගන්න පුළුවන් අපි කරන අලුත් වීඩියෝස් මොනවද කියලා දැනගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.